Ja, då hackar han. ගොඩ යවන්නේ දෙන්නේ නැහැ. අපි උද්දි කතා කරා ආදුක්කය අර කතා කරලා මොකද මං කොයි කට් එක ගෙවෙ නැමෙ කුත් එහෙම මේ වෙනකොට ඩැමේජ් වෙච්ච උදේ ඇක්සිඩන්ට් එකෙන් ඩැමේජ් වෙච්ච පයිප් පීස් එක සම්පූර්ණයෙන්ම ඉවත් කළා. අලුත් පයිප් එක රිප්ලේස් කරන්න පටන් අරගෙන තියෙනවා. මේ වෙදර් කන්ඩිෂන් එකයි අන්ෆෝසින් කන්ඩිෂන්ස් මොනවත් ආවේ නැති වුණොත් එහෙම අපි බලාපොරොත්තු වෙනවා අද රෑ 10 වගේ වෙනකොට මේ පයිප් ලයින් එක සම්පූර්ණයෙන්ම රිපයර් කරලා ට්‍රාන්ස්මිෂන් එක කමිෂන් කරගන්න. ඒකම අපි පැරල පටන් ගන්න අපේ ඩිස්ට්‍රිබියුෂන් එකත් කරගෙන යන්න. ඒ කියන්නේ අපි රෑ අද බලාපොරොත්තු වෙනවා මධ්‍යම රාත්‍රි වෙනකොට, ඒ කියන්නේ රෑ 12 වෙනකොට ඩිස්ට්‍රිබියුෂන් එක නැවත පටන් ගන්න. ඒකත් එක්කම ජල සැපයීම නැවත පටන් ගත්තා. සමහරලාට උස් ප්‍රදේශවල තියෙන පාරිභෝගික ජනතාවට යම් කිසි ප්‍රමාදයක් වෙන්න පුළුවන් ඒ උස් ස්ථානයේ හින්දා. මොකද ඩිස්ට්‍රිබියුෂන් ලයින් එකත් සම්පූර්ණයෙන් එම්ටි වෙලා තියෙන්නේ. දැන් මේනෝ ට්‍රාන්ස්මිෂන් එකත් එම්ටි වෙලා තියෙන්නේ. ඒ සියල්ලම රීචාර්ජ් කරගෙන තමයි අපි ඩිස්ට්‍රිබියුෂන් එක සම්පූර්ණයෙන් රිකවර් කරගන්න වෙන්නේ. ඒ කොහොම වුණත් අද මධ්‍යම රාත්‍රියේ පටන් ගන්න මේ ඩිස්ට්‍රිබියුෂන් එක අපව පටන් අරගෙන කොහොමත් අද පාන්දර හෙට එළි වෙනකොට සම්පූර්ණයෙන්ම ජල සැපයීම සාමාන්‍ය පරිදි සිදු කරගෙන යන්න බලාපොරොත්තු වෙනවා. මේ කොච්චර මේ පාඩුවක් කරලා තියෙද? මේ වෙනකොට අපේ රිපයර් එකයි සියලුම ලාභයේ මිලියන 12ත් 15ත් අතර ප්‍රමාණයක ලාභයක් වෙලා තියෙනවා. ඒ කියන්නේ මේ සියලුම උපාංග සහ පයිප්, ආනයනික උපාංග සහ පයිප් තමයි භාවිතා කරන්නේ. ඒ වගේම ජලයට වෙච්ච හානියයි සියලුම දේක අපිට දල වශයෙන් මේ වෙනකොට මිලියන 12ක් සහ 15ක් අතර ප්‍රමාණ ලාභයක් සිද්ධ වෙලා තියෙනවා. ඒ වගේම මෙතනින් පල්ලෙහා මේ ගොඩගම ප්‍රදේශයෙන් පල්ලෙහා තියෙන ජල සම්බන්ධන ලක්ෂයක පමණ ප්‍රමාණයකට මේ ජල සම්බන්ධන ජලය අහිමි වීම සිදු වෙලා තියෙනවා. ජල සම්බන්ධ ලක්ෂයක පමණ. මේකේ පවුල් නේද? පවුල්. ඒ කියන්නේ මේ නලයෙන් යන ප්‍රමාණය. ජල සම්පාදනය කරන දැන් මිලියන 12ත් 15ක් අතර පාඩුවක් වුණානේ. පාඩුවක් කියලා තියෙනවා. මේ වෙලාවේ මේ රියදුර, ඒ කියන්නේ මේ වෙච්ච අනතුරේ පාර්ශ්වකරුවන්ගෙන් තමයි අලාභය අය කරගන්නේ. ඔහුගේ රක්ෂණෙන් හෝ ඔහුගේ පෞද්ගලික මුදින් අය කරගන්න වෙනවා. ඒ අනුව තමයි නීති කටයුතු ඉදිරියේදී සම්පාදනය වෙන්නේ. RD එකකින් හෝ, ඒ කියන්නේ මාර්ග සංවර්ධන අධිකාරියෙන් මේකට බලපෑ. මාර්ග සංවර්ධන අධිකාරියට වෙච්ච යම් අලාභයක් තියෙනවා නම් ඔවුන් විසින් ඒ අදාළ පාර්ශ්වයෙන් ඔවුන් විසින් වෙනම ඒ අලාභය අය කරගැනීම සිදු කරගන්නවා. ජල සම්පාදන, ඒ කියන්නේ ඔබතුමන්ලා වෙන මේක නඩුවක් දානවද කොහොමද මේ? මේමයි. ඔහුගේ රක්ෂිත මුදලෙන් ලබා දීම හෝ ඔහු විසින් දක්වන ප්‍රතිචාරය අනුව ඔහුගේ පෞද්ගලික මුදලින් වන්දිය ගැනීම හැකියාවක් තියෙනවා නම් ඒ අනුව මේක නිරුල් කරගැනීම හැකියාවක් තියෙනවා. එහෙම නැත්නම් රක්ෂිත මුදලක් ලබා ගන්නවා නම් පොලිසිය මගින් නීතිමය ක්‍රියාමාර්ග ලබා ගන්න පිළිවෙත තියෙනවා. ඒ වගේම තමයි ඒ කියන්නේ අපි යම්කිසි අවවාදයක් කළ යුතු පරිභෝජන තවටත් හැමදාම අවවාද කරනවා. දෛනික පරිභෝජනයට සරිලන ජලය ගබඩා කරගන්න කියලා හැමතිස්සෙම. ඒ කියන්නේ මේ වගේ සිදුවීම් ඕන වෙලාවක වෙන්න පුළුවන්. සමහරවිට ගොඩක් වෙලාවට මහජනතාව දැනුවත් නැහැ. දැන්ට මාසයකට කලින් මෙම ලාමනේම ගම් වතුර කාලයේදී වක්කොය ආසන්නෙන් අඩි 100ක ප්‍රමාණයක් ගලවගෙන ගියා. තාමත් ඒක අලුත් වැඩියා කරමින් පවතිනවා. ඒ කියන්නේ එතනට ඇක්සස් නැහැ. ඒ කියන්නේ රිපයර් එක හරි අමාරුයි. නමුත් අපිට ඒ වෙලාවේ වෙන ඔප්ෂන් එකක් තියුණා, ඩුප්ලිකේට් එකක්. ඒ කියන්නේ පැරල් යන තව ට්‍රාන්ස්මිෂන් ලයින් එකක් තියුණා. ඒකේට අපි වතුර ඩයිවර්ට් කරලා ආයේ මේකට අරගෙන තමයි අපි මෙතනින් පල්ලෙහාට ගියේ. නමුත් මේ සිද්ධිය වෙන මේ තැන
අපිට එහෙම ඔප්ෂන් එකක් නැහැ. ඒක හින්දා මෙතනින් මේ අවස්ථාවේදී මෙතනින් පල්ලෙහා සිටින පවුල් ලක්ෂයකට පමණ මේ වෙනකොට ජලය අතිටවන්න සිදු වෙලා තියෙනවා. දැන් මේ ඇක්සිඩන්ට් එකක් කරානේ මේ වගේ තත්ත්වයක් උදා වුණේ. දැන් මේ මේ ජල මාර්ගය, කියන්නේ ජලනාල මාර්ගය. ඒ කියන්නේ ඉස්සරහට කොහොමද ඔව් මේ මාර්ගය පළල් කිරීමයි සියලුම දේවල් එක්ක අපි ඒ කියන්නේ අනිත් තැන්වල අවශ්‍ය විතැන් කටයුතු කරලා තියෙනවා. නමුත් මෙතන මේ තියෙන කල්වට් එක මේක තව පුළුල් කරන්න තියෙනවා. මේකේ මායිම් සලුකල කරලා තියෙනවා, සියලුම දේ තියෙනවා. ඒකෙන් තමයි මේක තවමත් මාර්ගයේ කල්වට් එක පුළුල් කිරීම ආරම්භ කළා නැති හින්දා මේ තියෙන මට්ටමේම තියෙනවා. ඒ කියන්නේ පරණ තත්ත්වෙම තියෙනවා. අපි අවදාන තත්ත්වෙ මෙතනින් එහාට ඒ කියන්නේ මේක පළල් කිරීමත් එක්ක අපි අයින්නට අර ගැනීමට නියමිතයි. ඒ කියන්නේ මේ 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 කොටසේ මේ ස්ට්‍රෙච් එක පුළුල් කිරීම තාම සිදු වෙච්ච නැති හින්දා තාමත් මේ ලයනය මේ ආකාරයෙන්ම තියෙනවා. ඒ වගේම මේ ලේසියෙන් හානි වෙන ජල නලයක් නෙමෙයි. ඒ කියන්නේ අවසාන වශයෙන් මේ නලී ඉවත් කරන්න කඩන්නත් අපිට සෑහෙන මහන්සියක් වෙන්න වුණා. නමුත් මේ මොහොතේදී මේ මෝටර රථය වැදීමත් එක්ක ඇත්තටම යම් කිසි සුළු කොතන හෝ තීච්ච යම් දුර්වලතාවයක් එක්ක තමයි මේ පිපිරායම සිද්ධ වෙන්නේ. මම කුමුදු විජේ ගුණවර්ධන සහකාර සාමාන්‍ය අධිකාරී මෙහි මහා නඩත්තු.